අද අපි කතා කරමු GIF videos එහෙම නැත්නම් GIF videos create කරන විදිය ගැන. ඉතින් මේ ක්‍රමයෙන් ඔයාලට පුළුවන් ඔයාලා ළඟ තියෙන ඕනම වීඩියෝ එකක්, ඉමේජ් එකක්, GIF වීඩියෝ එකක් විදියට ක්‍රියේට් කරගන්න. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම ගිහින් පහළ තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම දිගටම මම දාන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න කැමති නම් bell button එකත් all දාගෙන තියාගන්න. එහෙනම් අපි යමු අපේ ළඟ තියෙන වීඩියෝ එකක්, ඉමේජ් එකක් use කරලා GIF වීඩියෝ ක්‍රියේට් කරන විදිය බලන්න. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ඕනම වෙබ් බ්‍රවුසර් එකකින් සර්ච් කරලා එන්න මේ Giphy කියන සයිට් එකට. මම මේ වීඩියෝ එකේ description area එකේ දාලා තියන්නම් සයිට් එකේ link එක. ඔයගොල්ලන්ට ඒකෙන් උනත් මේ සයිට් එකට එන්න පුළුවන්කම තියෙනවා. හරි කොහොම හරි ආවට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිය ඉන්ටර්ෆේස් එකක් තමයි display වෙන්නේ. ඔයා මෙතනදී මුලින්ම කරන්න තියෙන්නේ මෙතන login ගිහින් මේ සයිට් එකට log වෙන එක. login ගියාට පස්සේ ඔයා කලින් සයිට් එකට log වෙලා තියෙනවා නම් මෙතනට email password දීලා log වෙන්න. ඔයා අලුතෙන්ම මේ සයිට් එකට ආවනම් මෙතන sign up වලට ඇවිත් email එක හරි එහෙම නැත්නම් Apple device එකක් තියෙනම් ඒ Apple account එක හරි ඔයාගේ Facebook account එකෙන් හරි sign in වෙන්න ඕන. කොහොම වුණත් මම මේකට මගේ email එක දීලා sign in වෙනවා. හරි email එක දුන්නට පස්සේ ඔයාට මේ විදිහේ window එකක් එනවා check your email කියලා. ඉතින් මෙතනදී ඔයාගේ email එකට activation code එකක් ඇවිල්ලා ඇති. ඒක ඔයා මෙතනට දෙන්න ඕනේ. මම දැන් මගේ email එකට ආව code එක මෙතනට මෙන්න මේ විදිහට type කරගන්නවා. හරි type කරගෙන මේ submit button එක click කරන්න. click කරාට පස්සේ ඔයාව ආයිත් login interface එකට මේ විදිහට ඒවි. ආවා මෙතනට ඔයා දැන් sign in on email password දීලා login වෙන්න. මම දැන් දීපු email password දීලා මේ විදියට log වෙනවා. account එක create කරාට පස්සේ ඔයාලට Giphy site එකේ dashboard එක මේ විදියට තමයි display වෙන්නේ. අපි දැන් බලමු GIF video create කරගන්න විදිය. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕන මේ create button එක උඩ click කරන්න. ඒක click කරාම ඔයාට මේ විදියේ window එකක් එනවා. මෙතනදී ඔයාට option තුනක් බලා ගන්න පුළුවන් GIF sticker backdrop විදියට. ඉතින් මම අද කතා කරන්නේ GIF video create කරන විදිය ගැන නිසා මම මෙතනින් මේ GIF කියලා තියෙන option එක select කරනවා. select කරාට පස්සේ අපිට file explorer එක open වෙනවා. මෙතනදී ඔයාලට කැමති වීඩියෝ එකක් හරි ඉමේජ් එකක් හරි import කරගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට මේකේ තියෙන option ටික explain කරන්න ඕන නිසා image එකක් import කරගන්නවා. image එක select කරාට පස්සේ ඔයාලව මේ විදිහේ අලුත් window එකකට එනෝ බලා ගන්න පුළුවන්. ආවම මේකේ tabs කිහිපයක් බලා ගන්නත් පුළුවන්. captions, stickers, filters, draw කියලා. ඒ වගේම මෙතනින් අපිට image preview එකක් බලා ගන්නත් ලැබෙනවා. ඉතින් මේ caption tab එක ගැන කතා කරොත් මේකෙදි අපිට captions add කරගන්න පුළුවන්. උදාහරණයක් විදියට මම 2023 කියලා type කරන්නම්. ඊට පස්සේ මෙතනින් අපිට මේ text එකේ color එක change කරගන්න වගේම මේ style යටතේ අපිට font style එක change කරගන්නත් පුළුවන්. ඉතින් මෙතනදී අපිට font style කිහිපයක්ම දීලා තියෙනවා. අපිට කැමති එකක් මෙතනින් use කරන්න පුළුවන්. ඒ වගේම animations use කරලා GIF video එක තවත් ලස්සන කරගන්නත් පුළුවන්. මෙතනදී wavy, cinematic, glitch විදියට animation ටිකකුත් දීලා තියෙනවා. හරි ඊළඟට sticker tab එකට ගියාම අපිට මේකේ දැනට Giphy site එකේ trending වෙලා තියෙන stickers බලා ගන්න පුළුවන්. මේ ඕනම sticker එකක් click කරලා අපිට පුළුවන් මේ sticker අපේ image එකට add කරගන්න මෙන්න මේ විදියට. ඒ වගේ මේ sticker එක අපිට කැමති විදියට resize කරගන්නත් හැකියාව තියෙනවා මේ corner එකකින් ඇදලා. ඒකත් එක්කම අපිට කැමති sticker එකක් search කරලා හොයාගන්නත් අපිට search bar එකකුත් ලබා දීලා තියෙනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මේ sticker tab එකේ තියෙන්නේ. අපි යමු filters tab එක ගැන කතා කරන්න. ඉතින් filters tab එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් Giphy site එක විසින් ලබා දීලා තියෙන filters කිහිපයක්.
ඔයාලට පුළුවන් මේ ඕනම ෆිල්ටර් එකක් මේ විදියට සිලෙක්ට් කරලා ඔයාගේ ඉමේජ් එකට හරි වීඩියෝ එකට හරි ලේසියෙන්ම ඇඩ් කරගන්න. ඉතින් ඔය ටික තමයි මේ ෆිල්ටර්ස් ටැබ් එකේ කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ draw කියලා තියෙන ටැබ් එකට ගියාම ඒකෙන් ඔයගොල්ලන්ට මේ colors use කරලා ඉමේජ් එකේ හරි වීඩියෝ එකේ හරි draw කරන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති මේ අපි අඳින දේවල් වලට animations add වෙලා ලස්සන output එකක් ලැබෙන විදිය. ඒ වගේම මේ කොනේ තියෙන arrow එක click කරලා අපිට මේ brush එකේ size එකත් change කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය ටික තමයි මේ tabs හතරේ නම් කියන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේකේ වැඩ ඔක්කොම ඉවර කරාට පස්සේ කරන්න තියෙන්නේ මේ යට තියෙන continue to upload කියලා තියෙන බටන් එක click කරන එක. ඔන්න ඔය විදියට පුළුවන් ඔයගොල්ලොන්ට ඕනම ඉමේජ් එකක් වීඩියෝ එකක් මේ GIF site එක use කරලා GIF වීඩියෝ එකක් විදියට create කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවන්ට ගොඩක් වැදගත් interesting වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් වටින වීඩියෝ එක වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් comment එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් බලනවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා බලන්න. ඒ වගේම bell button එකත් all දාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ interesting වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.